මුලින්ම ඔයාලට පේන්නේ මේ මං ගත්ත කේල් කොළ ටික. ඉතින් ඒ ටික හොඳට ලුණු වතුරෙන් හොදලා දෙතුන් පාරක් මේ විදිහට වතුර පෙරෙන්න තිබ්බා. ඊට පස්සේ ඒ ටික හොඳට හීනියට කපා ගත්තා මුලින්ම. කපා ගත්තට පස්සේ මම මේකට පොල් මිශ්‍රණයක් එකතු කරගන්නවා. ඉතින් ලුණු ටිකුත් කපලා දාගත්තා. පොල් මිශ්‍රණය හදාගන්න මුලින්ම මම ග්‍රයින්ඩර් කප් එකට සුදු ලුණු බික් දෙකක්, අම්මිරිස් කරල් දෙකක්, ඒත් එක්කම කරපිංචා කිහිපයක් එකතු කරා. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට පොල් ලුණු කහ දාලා හොඳට කොටාගෙන මම මේ මැල්ලුමට මේ මිශ්‍රණය දාගත්තා. ඊට පස්සේ මිශ්‍රණයත් එක්ක හොඳට අනාගෙන තියෙන මේ පොල් ලුණු ටික ඔක්කොම ඊළඟට මම මැල්ලුම මලව ගන්න යන්නේ. ඒකට භාජනය මුලින්ම රත් කරගන්න ඕන හොඳට. මොකද වැඩි වෙලා මේ මැල්ලුම ලිපේ රත් කරගන්නේ නැහැ. ඊට පස්සේ මැල්ලුම රත් වෙන භාජනයට දාලා විනාඩියක් දෙකක් විතර වැඩි ගින්දරේ එහෙට මෙහෙට පොඩ්ඩක් කලවම් කරලා අපි මේක ලිපෙන් බා ගන්නවා. මොකද ගොඩ වෙලා මේක වතුර එලයට එනකල් ලිපේ තියාගන්නේ නැහැ. මේ විදිහට තමයි අවසානයේට මැල්ලුම හැදුවට පස්සේ තියෙන්නේ. ඊළඟට මම හදාගන්නේ වට්ටක්ක. මේ විදිහට වට්ටක්ක ටික කෑලි කපලා භාජනයකට දාලා ඒකට පොල් කිරි දාගත්තා වැහෙන ප්‍රමාණයට වගේ. ඊට පස්සේ 3-5 එකතු කරා. ඒත් එක්කම කහ කුඩු. ඒත් එක්ක මේකට මම මිරිස් කුඩු, ලුණු සහ උළුහාල් එකතු කරලා කලවම් කරලා ලිපේ මුලින්ම වට්ටක්ක ටික තැම්බෙන්න තිබ්බා. ඊළඟට මම මේකට අවශ්‍ය පොල් මිශ්‍රණය හදාගන්න ග්‍රයින්ඩර් කප් එකට අප ඒත් එක්කම අම්මිරිස් කරලක් සුදු ලුණු ටිකක් වැඩිපුර එකතු කරා. ඒත් එක්කම එනසාල් ඇට දෙකක්, කුරුදු පොතු කෑල්ලක්, ගම්මිරිස් තේ හැන්දක් විතර කුඩු කරලා එකතු කරගන්න ඕන. අවසානයේට පොල් සහ කහ එකතු කරලා හොඳට කොටා ගන්න ඕන. ඊට පස්සේ මේ මිශ්‍රණය අපි මේ වට්ටක්ක එක තැම්බුණාට පස්සේ තමයි එකතු කරගන්නේ. එකතු කරලා වැඩි වෙලා ලිපේ තියාගන්න ඕනේ නැහැ. වට්ටක්ක එක තැම්බිලානේ අපි පොල් මිශ්‍රණය දාගන්නේ. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගනිද්දි විනාඩි දෙකක් විතර යද්දි මේ හොද්දත් හොඳට උකු වෙලා එනවා. ඉතින් ඒ විදිහට තමයි මම මේ වට්ටක්ක මාළුව හදාගත්තේ. ඉතින් වට්ටක්ක මැල්ලුම් දෙක එකට යන හින්දා තමයි මම අද දානෙට මේක බාරගත්තේ. ඒත් එක්කම අවසානයේට දෙලුම් පානයක් මම හදාගෙන ගියා. මොකද පාන වර්ගත් අපි දවල් දානේ වෙලාවේ පූජා කරන නිසා දෙලුම් වලින් පානයක් හැදුවා. ඉතින් මගේ අයියයි මමයි තමයි දානේ බාර අරගෙන කරන්නේ. ඉතින් ඒ හින්දා එයාලගේ ගෙදරත් ගොඩක් දේවල් හැදෙනවා. ඉතින් මම බාරගත්ත ටික තමයි මේ ටික වට්ටක්කයි මැල්ලුමයි ඒත් එක්කම තව පිරිකර ගෙනිච්චා. ඉතින් ওই විදිහට තමයි එදා දවසේ දානෙට අවශ්‍ය දේවල් ලෑස්ති වුනේ.